අයිය උස්සාමිනී ගීතය මේ දවස්වල ලංකාවේ විතරක් නොවේ මුළු ලෝකයේම ආදරෙන් වැළඳගත් ගීතයක් අපේ රටේ බිහිවුණු විශිෂ්ට සංගීත පවුල් දෙකක වර්තමාන පරම්පරාවේ පුරු දෙකකින් මේ විශිෂ්ට නිර්මාණය එළිදක්ුණා කියලා ඔබ හොඳින්ම දන්නවා මේ වන විට ලංකාවේ වැඩිම TikTok ප්‍රමාණයකට දහයක උණු ගීතේ විදිහට වාර්තාවක් තබාගෙන එන්න එන්නම ජනප්‍රිය වෙන වින්ඩි ගුණතිලකගේ සහ සනුක වික්‍රමසිංහගේ සුසංයෝගයෙන් හැදුණු මෙම ගීතය ගැනත් ඔවුන් දෙදෙනාගේ ආදර කතාව ගැනත් බොහෝමයක් දේවල් අපි ඔබට මේ වීඩියෝවෙන් ගෙන එනවා අයියෝ සාමිනී ගීතය YouTube වලට එළි දැක්වෙන්නේ මීට සති කිහිපයකට පෙරයි රූකාන්ත චන්ද්‍රලේඛා කියන ජනප්‍රිය ගායක යුවලකගේ බාල දියණිය වන වින්ඩි ගුණතිලකත් සංගීත් වික්‍රමසිංහගේ පුත් සනුක වික්‍රමසිංහත් එකතු වෙලා තමයි මේ අතිශය ජනප්‍රිය ගීතය නිර්මාණය කරන්නේ මේ ගීතයේ පද නිර්මාණය ගැන කිවහොත් ඉන්දියාවේ තමිල්නාඩුවේ හිටපු මහා ඇමතිනි ජයලලිතා ජයරාම් මියගිය මොහොතේ ඇයගේ අවමංගල්‍ය උත්සවයෙන් ගයපු ගීතය රචනා කළ ශ්‍රී ලාංකීය අතිදක්ෂ පද රචකයෙක් වන පොට්ටුවිල් අස්මින් තමයි මේ ගීතය රචනා කරන්නේ පොට්ටුවිල් අස්මින් ජයලලිතා වෙනුවෙන් රචනා කළ අම්මා අම්මා කියන ගීතය අදටත් ඉන්දියාවේ මිනිස්සුන්ගේ හදවත්වල නොමැකින මතක සටහනක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් කොයිතරම් දක්ෂ පද රචකෙක්ද මේ අයියෝ සාමිනී ගීතය රචනා කරලා තියෙන්නේ කියලා. මේ වෙනකොට YouTube ජාලය තුල අතිශය ජනප්‍රියත්වයක් ලබා තිබෙන මෙම ගීතය ලංකාවේ අංක 1ටත්, සෞදි අරාබියේ අංක 6ටත්, දෝහා කටාර් වල අංක 10ටත්, ඒ වගේම කුවෙට් රාජ්‍යයේ අංක 24ටත් ට්‍රෙන්ඩින් ලයිස්තුව තුල ඉතා ඉහළ ස්ථාන අත්පත් කරගෙන තිබෙනවා. ඒ වගේම ඔයාලා නොදන්නා විශේෂ කාරණයක් තමයි මේ ගීතය මුලින් සිංහල ගීතයක් විදිහට නිර්මාණය වුවත් ගීතයට අදාළ දෙමළ ගීතය නිර්මාණය වීමෙන් පස්සේ මේක දමිළ ගීතයක් විදිහට එළිදක්වන්නට වින්ඩි සහ සනුක තීරණය කර තිබෙනවා. ඒ වගේම මේ ගීතයේ තනුව සනුක අතින් නිර්මාණය වෙලා තිබෙන්නේද ඉතාමත් අහම්බෙන්. වින්ඩිගේ වෙනත් සින්දුවකට තනුවක් නිර්මාණය කරමින් සිටින අතරතුරයි සනුකගෙන් නොදැනුවත්වම නිර්මාණය වුණු තනුවක් පස්සේ මේ අයියෝ සාමිනී ගීතයට යෙදුව කියලයි ඔවුන් කියන්නේ. අපි මේ ගීතයේ ගායිකාව වින්ඩි ගුණතිලක ගැන කතා කළොත් 1997 වසරේ ඉපදුණු වින්ඩි තමන්ගේ කුඩා කාලේ ගත කළේ ඇමරිකාවේ නිව් ප්‍රස් වල. ඉන් පසු 2018 වසරේදී දෙමෝපියන්ගේ උමනාව මත වින්ඩි ශ්‍රී ලංකාවට පැමිණෙනවා. ඉන් පසු පූර්ණ කාලීනව මයත් දෙමෝපියන් වගේම සංගීත කටයුතු වලට නිරත වෙනවා. ඇය මෙතෙක් කාලයක් සංගීතයට ඇගේ දායකත්වය ලබා නොදුන්නේ පිරිසක් ඉදිරියේ ඇයට ගායනා කිරීමට ලැජ්ජා බව නිසා බව වින්ඩි මාධ්‍යයට සඳහන් කර තිබුණා. නමුත් මේ ගීතෙන් පසු ඇය කියන්නේ තවත් ගීත කිහිපයකට ඉදිරියේදී එළි දක්වන්නට නියමිත බවයි. ඉතින් ඒත් එක්කම ලංකාවේ කලා ශාස්ත්‍රයට නැවුම් වෙනසක් හැරවුම් ලක්ෂයක් ලබා දීමේ අරමුණ ඇතිව සංගීතයට ආපු සනුක ලංකාවේ රසිකීන් අතරට වැඩියෙන්ම ගියේ මොන ගීතයේද කියලා ඔබට මතක ඇති. කොහොම වුණත් ගණිත අංශයෙන් අධ්‍යාපනය ලැබපු සනුකත් වෛද්‍යවරියක් වෙන්න සිහින දැක්පු වින්ඩි අවසානයේ මෙන්න මේ විදිහට රටම හඳුනන කලා සුසංයෝගයක් වෙලා අවසානයි. ඉතින් ඒත් එක්කම සුවිශේෂී කාරණයක් තමයි කාලයක් තිස්සේ හඳුනන මේ පවුල් දෙකේ ඉදිරියේදී වින්ඩිගේත් සනුකගේත් විවාහය එක්ක නැතේකමක් බවට පත් වෙන්නට නිමිත බවයි බොහෝ දෙනෙක් විශ්වාස කරන්නේ. ඉතින් අපි නැවතත් ගීතයේ පැත්තට හැරුණොත් අයියෝ සාමිනී ගීතයට ලැබෙන ප්‍රතිචාර කොතරම්ද කියනවනම් දකුණු ඉන්දියාවේ අතිශය ජනප්‍රිය රංගන ශිල්පියෙක් වන ධනුෂ් මේ ගීතය ගායනා කරන අවස්ථාවක තමන්ගේ සහාය ඉදිරිපත් කිරීම ඉතාම කැපී පෙනෙන අවස්ථාවක් වුණා. ඉතින් සනුක වින්ඩි පොතුවිල් අස්මින්ගේ සුසංයෝගෙන් ලංකාවේම ජනප්‍රිය වුණු ඒ වගේම ලෝකයේ ජනප්‍රිය වුණු මේ ගීතය දැනට ඉන්දියාවේ ජීවත්වන ලාංකික ගායිකා යොහානිගේ ගීතයටත් වඩා අතිශය ජනප්‍රිය වෙයි කියලා බොහෝ දෙනෙක් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔබට මතක නම් වින්ඩි සනුක යොහානි මේ සියලු දෙනා අතරින් අපේ ලෝකයට ගීපු කලාකරුවන් බොහෝ දෙනෙකුගෙන මෑත කාලයේදී ලෝකේ කතා කරන්නට පටන් ගත්තා. ඉතින් ලංකාවේ කලාවටත් සුබ අනාගතයක් ඇති බවයි මේ පෙර නිමිති වලින් පෙනී යන්නේ. ඉතින් මේ ආකාරයෙන්ම නිර්මාණය එළිදක්වන්නට ඉදිරියටත් මේ කලාකරුවන්ට හැකියාව ලැබෙන්නට කියලා එකසිතින්ම ප්‍රාර්ථනා කරනවා.